Hello boys, සුබ දවසක්. අදත් අපි එකතු වෙමු අලුත් වීඩියෝ එකක. AliExpress එකෙන් ඉතාම අඩු මුදලට CPU එකක් ගෙන්න ගන්න කොහොමද බලමු. ඉස්සෙල්ලාම අපි සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු කිහිපයක් තියෙනවා. අපි බලමු. එක තමයි විකුණුම්කරුගේ ඉතිහාසය. විකුණුම්කරුගේ ඉතිහාසය කියන්නේ ඒ සෙල මේ platform එකේ අඩුම අවුරුදු 3ක කාලයක් සේවා සපයලා තියෙන්න ඕනේ. ඒක අපි බලන්න ඕනේ අනිවාර්යෙන්ම මාසයක් දෙකක් ඉන්න සෙල කෙනෙක් නම් ඇත්තටම වගකීමක් නැහැ එතන. ඊට පස්සේ විකුණුම්කරුගේ සේවා මට්ටම පාරිභෝගිකයෝ එයාට තරු දෙනවා. ඒක 4.8ට වඩා තියෙන්න ඕනේ අනිවාර්යෙන්. අපි ඒක අනිවාර්යෙන් සැලකිලිමත් විය යුතු කරුණක්. අපි ඒක වෙන්නනම් ඉස්සරහට අපි බලමු. ඊළඟ කාරණා තමයි විකුණා ඇති භාණ්ඩ ප්‍රමාණය. ඒ වගේම කස්ටමර් රිවිව් එක. ඒ භාණ්ඩයේ සෝල්ඩ් ප්‍රමාණය ඒකක කීයක් විකිනලා තියෙනවද? අඩුම එකක 50ක්වත් විකිනලා තියෙන්න ඕනේ. ඒක වැඩි වෙන්න ඒ කියන්නේ භාණ්ඩේ වැඩි දෙනෙක් මිලදී අරන් තියනවා කියලා. ඊට පස්සේ භාණ්ඩේ මිල හා ගුණාත්මක තත්ත්වය. ඇත්තටම ඩොලර් රේට් එක අඩුයි නම් ඒ දවස් වලට ඕගොල්ලන්ට පුළුවන් ඒක ඕඩර් කරන්න. එතකොට ඇත්තටම ගෙවන්න වෙන රුපියල් ප්‍රමාණය ඉතා අඩුයි. අපි ඒක පෙන්නන්න ඉස්සරහට. ඒ වගේ මෙතන තියෙන ස්පෙસિෆිකේෂන් එක. ඒකත් අනිවාර්යෙන් බලන්න ඕනේ. ඊට පස්සේ ප්‍රවාහන මාධ්‍ය කියන්නේ මේ ඩෙලිවරි සර්විස් එක මොකක්ද කියලා. ශ්‍රී ලංකා පෝස්ට් එකෙන් එන්න පුළුවන් නැත්නම් ප්‍රයිවට් ඩෙලිවරි කම්පැනි එකකින් එන්න පුළුවන්. අපි රෙකමන්ඩ් කරන ශ්‍රී ලංකා පෝස්ට් එක ප්‍රයිවට් කම්පැනි එකක් නත් ගැටලුවක් නැහැ. නමුත් හැමෝම නෙවෙයි. මේ තියෙන මම ඕඩර් කරගත්ත i5 11400F F series එකක්. F series වල ඔයගොල්ලෝ දන්නවා graphic නැහැ. අපි වෙනම graphic card එකක් use කරන්න ඕනේ මේකට. i5 11 gen එකක්. ඒ කියන්නේ Thread 12 Core 6කින් සමන්විත වෙනවා මේක. අත්‍තරත් මේක ලංකාවේ ගත්තොත් 50න් උඩ 50000න් උඩ තමයි ගන්න වෙන්නේ. ඇත්තටම මේ තියෙන අද තියෙන මිල 41285 මම මේක ඕඩර් කරද්දී 34000 ගානට මම මේක ගත්තේ. ඇත්තටම ඔයගොල්ලෝ මේක ඕඩර් කරන්න කලින් බලන්න මේකේ රේටින් කොහොමද කියලා. මේකේ තියෙනවා 4.9ක්. සෝල්ඩ් වෙලා තියෙනවා 251ක්. ඒ කියන්නේ විකිනලා තියෙනවා 251ක්. ඒ වගේම බලන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ගිහිල්ලා shop එකේ කොහොමද තත්ත්වය කියලා බලන්න. හොඳ රේටින් එකක් තියෙන shop එක. හොඳ සෙලර් කෙනෙක්. අවුරුදු 5කට වඩා පරණ. ඔයගොල්ලෝ පේනවා මෙතනින්. අවුරුදු 5කට වඩා පරණයි මේ සෙලර්. අතරම ඔයගොල්ලෝ ඕඩර් එකක් දාන්න කලින් අනිවාර්යෙන් බලන්න shop එක කොහොමද සෙලර්ගේ history කියලා. ඒ වගේම ඔයගොල්ලෝ මේව කරන බයි කරන්න හදන ප්‍රොඩක්ට් එකේ ස්පෙસિෆිකේෂන් එක කොහොමද කියලා හොඳට බලන්න එකින් එක විස්තර. මේකේ 3 year warranty එකක් පෙන්නනවා. ඔයගොල්ලෝ එහෙම පෙන්නුවට සෙලගෙන් මැසේජ් එකක් දාලා අහන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙතනින්. ඇත්තටම මට මෙතන හම්බුනේ 1 year warranty එකක්. ඊට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක් කරලා බලන්න කස්ටමර් රිවිව් එක. ෆොටෝස් තියෙනවා. ගත්ත අයගේ හොඳ කමෙන්ට්, බෑඩ් කමෙන්ට් ඔක්කොම තියෙනවා. ඔයගොල්ලෝ හොඳට බලන්න ගන්න කලින් මේ වගේ ලොකු කන්ෆරන්ස් එකක් ගද්දී. ඔයගොල්ලන්ට පේනවා. හරි. මේ හැම දෙයක්ම බැලුවට පස්සේ ඔයගොල්ලෝ shipping method එක මම ඇත්තටම මේ ගෙන්නගෙන ඉවර වෙච්ච එකක් මේ. තම tracking available එකක් දාගන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ order කොහෙද තියෙන්නේ කියලා හරියටම දැනගන්න. ඒ වගේ මේ වගේ ලොකු order එකක් දාද්දි අනිවාර්යෙන් ශ්‍රී ලංකා පෝස්ට් එක හරහා රෙජිස්ටර් පෝස්ට් ඒ කියන්නේ ලියාපදිංචි තැපෑල හරහා එන විදිහට ඔයගොල්ලෝ දාන්න. මොකද ඔයගොල්ලන්ට
ඒක හම්බුනේ නැත්නම් ආපහු සෙලරට යන විදියට ව්‍යාපෘති තැපෑල මගින් තමයි සෙලරට කියන්න පුළුවන් ඒක. ඒතර සෙලර් ඒ විදිහට එවනවා. ඒ වීඩියෝ එකේ ඔයගොල්ලෝ පොඩ්ඩක් වොලියුම් එක වැඩි කරලා අහන්න. මේ තියෙන්නේ අපිට ආපු ඕඩර් එක. ඔයගොල්ලෝ පේනවා මෙතන RB ඒ කියන්නේ ශ්‍රී ලංකා පෝස්ට් එකේ ලියාපදිංචි තැපෑල මගින් තමයි මේක අපිට ආවේ. ඇත්තටම මේ වගේ ලොකු කම්පරන්ස් එකක් ගෙන්න ගද්දි අනිවාර්යෙන් රෙජිස්ටර් පෝස්ට් එක ගෙන්න ගන්න. වගේ බලා ගන්න ඕනේ ඔයගොල්ලෝ. සෙලර් ඒ කියන්නේ අපිට ඒක බහන්න ලැබුණ නැත්තම් ආපහු සෙලරට යන විදිහට තමයි ඒ හම්. ඔයගොල්ලෝ පේනවා කිසිම පාළු දීමක් හෝ ඩැමේජ් වෙලා නැහැ. අපි බලමු මේකේ ප්‍රොපෝමස් ටික ඉස්සරහට ඇසෙම්බල් එකත් එක්ක. ඉස්සරහට අපි මෙහෙම බඩු ටික ගෙන්නගෙන අපේ කම්පරන්ස් ටික ගෙන්නගෙන අපි තනියෙන් හදමු අපේ PC එක. ඉස්සරහට අපිත් එක්ක එකතු වෙන්න අපි එකින් එක කියලා දෙන්න. එහෙනම් වීඩියෝ එක අද